අපි අද ඉගෙන ගනිමු simple present tense එක පාවිච්චි කරලා කොහොමද වාක්‍ය කීපයක් ලියාගන්නේ කියලා. simple present tense එකේදී use වෙන්නේ habitual action එකක්. ඒ කියන්නේ අපි නිතර කරන යම්කිසි ක්‍රියාවක්. මුලින්ම අපි බලමු I. ඒ කියන්නේ මම use කරලා වාක්‍ය ලියන හැටි. That means how to use I in a simple present tense sentence. මෙතෙන්දී verb එක ඒ ස්වරූපයෙන්ම වාක්‍යයට දානවා කිසිම වෙනසක් කරන්නේ නැතුව. First example, I run every weekend. මම හැම සතියන්තයකම දුවනවා. Second, I write my diary daily. මම දිනපතා මගේ ඩයරිය ලියනවා. I go to the market on Sunday. මම ඉරිදා දවසට පොළට යනවා. I worship my parents every day. මම හැමදාම දෙමව්පියන්ට වඳිනවා. Number 5, I like ice cream. මම ice cream වලට කැමතියි. I prepare a suitable speech once a month. මම හැම මාසයකටම සැරයක් සුදුසු කතාවකට සූදානම් වෙනවා. අපි දැන් බලමු we. ඒ කියන්නේ අපි use කරලා කොහොමද sentence එක ලියාගන්නේ කියලා. මෙතෙන්දිත් verb එක කිසිම වෙනසක් නැතුව වාක්‍යයට යෙදෙනවා. First one, we go to school on weekdays. අපි සතිය දිනවලදී පාසලට යනවා. Second, we play tennis every morning. අපි හැම උදෑසනකම ටෙනිස් ක්‍රීඩා කරනවා. Third, we normally eat rice and curry for lunch. අපි දිවා ආහාරය සඳහා සාමාන්‍යයෙන් බත් සහ ව්‍යංජන කනවා. Number 4, we go to the beach every Friday evening. අපි හැම සිකුරාදාවකම සවස මුහුදු වෙරළට යනවා. Number 5, we get up early every day for our morning program. අපේ උදෑසන වැඩසටහන සඳහා අපි සෑම දිනකම කලින්ම අවදි වෙනවා. ඊළඟට බලමු he or she. ඒ කියන්නේ ඔහු හෝ ඇය use කරලා කොහොමද sentence එක හදන්නේ කියලා. මෙතනදී verb එකේ අගට s එකතු වෙනවා. සමහර verbs වල නම් es එකතු වෙන්න ඕනේ. First one, she loves to play basketball. ඇය basketball ක්‍රීඩා කරන්න කැමතියි. Second, he earns money by working hard. ඔහු මහන්සියෙන් වැඩ කර මුදල් උපයයි. Third one, she thinks he is very handsome. ඇය හිතනවා ඔහු හරි කඩවසම් කියලා. Number 4, she talks to the teacher without hesitation. ඇය කිසිම පැකිලීමකින් තොරව ගුරුවරයාට කතා කරනවා. Number 5, he gains a lot of knowledge by using the public library. ඔහු public library එක use කරලා පාවිච්චි කරලා ගොඩාක් දැනුම ලබා ගන්නවා. ඊළඟට බලමු they. ඒ කියන්නේ ඔවුන් සමග සම්බන්ධ කරලා කොහොමද sentence එක හදන්නේ කියලා. මෙතනදිත් verb එක කිසිම වෙනසක් වෙන්නේ නැතුව වාක්‍යයට යෙදෙනවා. First example, they talk too much. ඔවුන් ඕනවට වඩා කතා කරනවා. Second, they make their beds tidy. ඔවුන් ඔවුන්ගේ ඇඳවල් පිළිවෙලට සකස් කරනවා. Third, they speak English fluently. ඔවුන් චතුර ලෙස ඉංග්‍රීසි කතා කරනවා. Number 4, they drive their kids to school every day. ඔවුන් ඔවුන්ගේ දරුවන් පාසලට සැමදාම රැගෙන යනවා. Number 5, they work hard for a better future. ඔවුන් යහපත් අනාගතයක් සඳහා මහන්සි වී වැඩ කරනවා. අපි දැන් බලමු විශේෂ එක් පුද්ගලයෙක් සම්බන්ධ කරලා කොහොමද sentence එක හදන්නේ කියලා. මෙතෙන්දී verb එකේ අගට s එකතු වෙනවා. සමහර verbs වල නම් es එකතු වෙන්න ඕනේ. go, goes වගේ. තවත් සමහර ඒවා එක අකුරක් කැපිලා ies එකතු වෙනවා. උදාහරණ cry, cry, y කැපිලා ies එකතු වෙනවා. එතකොට cries වෙනවා. First example,
Harini deposits money once a week. Harini සතියකට සැරයක් මුදල් තැන්පත් කරනවා. Charit goes to the office by train. Charit office එකට යනවා train එකෙන්. Chamali runs fast. Chamali වේගයෙන් දුවනවා. My son lives in London. මගේ පුතා ලන්ඩන් වල ජීවත් වෙනවා. My father forgets his spectacles sometimes. මගේ තාත්තට ඇතැම් වෙලාවට ඔහුගේ කණ්ණාඩි දෙක අමතක වෙනවා. ඊළඟට විශේෂ පුද්ගලයන් කිහිප දෙනෙක් කණ්ඩායමක් සම්බන්ධ කරලා වාක්‍ය ගොඩනගන විදිහ. මෙතෙන්දී verb එක වෙනසක් වෙන්නේ නැතුව යෙදෙනවා. මොකද plural noun එකක් නිසා. First one, farmers use carbonic fertilizer for their crops. ගොවීන් ඔවුන්ගේ භෝග සඳහා කාබනික පොහොර යොදා ගන්නවා. Second, parents love their children forever. දෙමව්පියන් ඔවුන්ගේ දරුවන්ට සැමදා ආදරය කරනවා. Third, Buddhists engage in religious activities in Poya days. බෞද්ධයින් පෝය දිනවල ආගමික වතාවත්වල නිරත වෙනවා. Number 4, neighbours live happily with everyone. අසල්වාසීන් සෑම දෙනා සමගම සතුටින් ජීවත් වෙනවා. අවසාන කොටස විදිහට අපි බලන්නේ පණ නැති දෙයක් සම්බන්ධ කරලා කොහොමද simple present tense sentence එකක් ගොඩනගන්නේ කියලා. මෙතෙන්දී ඒ පණ නැති දේවල් සමූහයම වුණත් එක ඒකකයක් එක පුද්ගලයෙක් විදිහට සලකලා තමයි කරන්නේ. එතෙන්දී verb එකේ අගට s එකතු වෙනවා. කලින් අර මං කිව්ව විදිහේ ඒ විදිහටම ක්‍රියාත්මක වෙනවා. First example, sun rises from the east. සූර්යා උදා වෙනවා නැගෙනහිරින්. Second, rain falls from the clouds. වලාකුළු වල සිට වැස්ස වහිනවා. It usually rains every day here. මෙහෙට සාමාන්‍යයෙන් හැමදාම වහිනවා. Number 4, it smells very delicious in the kitchen. උස්සියෙන් ඉතා මිහිරි සුවඳක් එනවා. මම හිතනවා දැන් ඔයගොල්ලන්ට simple present tense එක හොඳට පැහැදිලි ඇති කියලා. මේ වගේම වීඩියෝ එකකින් නැවත හමු වෙමු. We'll meet from a next video soon. Bye.